මෙහෙම කතන්දරේ. මම කතා කරා එදා මෙන්ඩල්ගේ සවුන්ඩ් චෙක් කරගන්න පටන් ගන්න කලින්. ඇහෙනවද? හරි. ඔයාලා හරි හොඳයි. හරි මෙහෙම කරමු. දැන් අපි කතා කරලා තියෙන මේ දක්වා ඒකාංග මුහුම් ද්විඅංග මුහුම් කියන සංකල්ප. එතකොට මෙන්ඩලියාවෙනයට විදියට ගමන් කරනවා නම් අපි කිව්වා මෙන්ඩල්ගේ නියම දෙකට අනුව ඒකාංග මුහුමට අදාළ මෙන්ඩල්ගේ පළමු නියමයට අනුව නම් F2 පරම්පරාවේදී 3ට 1 අනුපාතයක් ලැබෙන්න ඕන රූපාන්දාශ අනුපාතයේ විදියට. ඊට පස්සේ ද්විඅංග මුහුමකදී මෙන්ඩල්ගේ දෙවෙනි නියමයට අනුව සැසිරේ නම් F2 වල 9ට 3ට 3ට 1 අනුපාතයක් එන්න ඕන F2 වල රූපානුදාශ අනුපාතය. දැන් මෙහෙම ඒවත් තියෙනවා. හරිද? එහෙම ඒවට තමයි අපි කිව්වේ මෙන්ඩලීය ආවේනිය කියලා. ඊට පස්සේ මෙහෙම නොවන ඒවත් තියෙනවා. ඒවට අපි කියනවා මෙන්ඩලීය නොවන ආවේනිය නැත්තම් මෙන්ඩල්ගේ නියම අනුගමනය නොකරන ආවේනික රටා කියලා. එහෙනම් අපි අද පටන් ගමු මේක. මෙන්ඩලීය නොවන ආවේනික රටා. එතකොට අපි මේකට මුලින්ම වාක්‍ය කීපයක් ලියාගමු. ලියන්න. මෙන්ඩල්ගේ නියමවලට ඇරීරක් වියුක්ත වීමේ නියමය හා ස්වාධීන සංරචනය පිළිබඳ නියමය නියමයට අනුකූල නොවන ආවේනික රටාවන් හරි. අපි පොඩ්ඩක් මේ අසම්පූර්ණ ප්‍රමුඛතාවය අය කරමු. මොකද අපි සාප්‍රමුඛතාවය දා කරෙත් නැහැනේ. චුට්ටක් නැත්තම් අතරමැදින් පයින් චුට්ටයි. හරි. ඊට පස්සේ ලියන්න අනුකූල නොවන ආවේනික රටාවන් මෙන්ඩලීය නොවන ආවේනික රටාවන් වේ. ජීවීන්ගේ ඇතැම් ආවේනික ලක්ෂණ මෙන්ඩලීය නොවන ආවේනික ලක්ෂණ වේ. හරි. ඒ වාක්‍යය මම කිව්ව විස්තරේ තියෙනවා. ලියමු. ඊළඟට තරුවක් දාලා ලියන්න. මෙම මෙන්ඩලීය නොවන ආවේනික රටාවන් වලදී මෙන්ඩලීය අනුපාත සරල මෙන්ඩලීය අනුපාත එනම් ඒකාංග මුහුමේදී
හා දී අංක මුහුමේදී F2 පරම්පරාවට අදාළව F2 පරම්පරාවට අදාළව F2 පරම්පරාවට අදාළව අනුපිළිවෙලින් ලැබෙන තුනට එක හා බෝඩ් එකේ තියෙනවා 9ට 3ට 3ට යන රූපානුදාශ අනුපාත නොලැබේ. හරි. යමු කැමරාවේ රූප පොඩ පස්සේ බලමු. අපි යමු මේකට. හරි. බලන්න. මෙන්ඩලීය නවනාවේනිය ඉන්නවා සර්. මේ අර ගෲප් එකට හරි. ඉතින් බලන්න මෙන්ඩල්ගේ නියමයන්ට අනුකූලව වියුක්ත නොවන ගති ලක්ෂණ ආවේනිගත වීම මෙන්ඩල් නොවනාවේනිය ලෙස හැඳින්වේ. එනම් මෙන්ඩලීය ප්‍රවේණියට අනුව අනාවැකි පළ කරන රූපාවන්දාශ අනුපාතයන් නොලැබෙන දර්ශකයි. අපි කතා කරා අර 3ට 1 සහ 9ට 3ට 3 එක අපි අපේක්ෂා කරනවා මෙන්ඩල්ගේ නියම වලට අනුව. නමුත් මේවායිදී ඒ කියන්නේ ඒවා ලැබෙන්නේ නැහැ. ඒතර මෙතන දීලා තියෙනවා කාරණා කිහිපයක්. පළවෙනි එක බලන්න. අසම්පූර්ණ ප්‍රමුඛතාවය සහ සහප්‍රමුඛතාවය. ඒකෙදි කියනවා ඇලීල සම්පූර්ණයෙන් ප්‍රමුඛ හෝ නිලීන නොවීම කියලා. හරිද? ඊට පස්සේ ඊළඟ එක යම් ජානයක ඇලීල යුගලකට වඩා තිබීම. ඒකට කියනවා බහු ඇලීලතාවය කියලා. ඊළඟට තනි ජානයක් මගින් රූපාන්දාශ කිහිපයක් ඇති කිරීම බහුකාර්යතාවය. දැන් මෙතන මේ තියෙන ඒවා ඔක්කොම වැඩක් නැහැ. අපි බලමු මොනවද තියෙන්නේ කියලා නම් ටික. ඊට පස්සේ තියෙනවා තව මොනවද? අභිභවනය සහ බහුජාන ප්‍රවේණිය, ජාන ප්‍රතිපත්තිය, ඊළඟට ලිංග වර්ණ තේ වල තියෙන ප්‍රවේණිය ගැන. හරිද? ඒක තමයි ටිකක් අමුතු ලස්සන එකක් තියෙන්නේ. අටියත් බලමු. හරි. දැන් පළවෙනි මාතෘකාව අසම්පූර්ණ ප්‍රමුඛතාවය. වචනයේම තියෙනවා ප්‍රමුඛතාවයේ අසම්පූර්ණයි කියන කාරණයනේ. හරිද? ඒකෙදි මෙන්න මේ කියන කාරණා ටික වැදගත්. බලන්න. මේකේ වාක්‍යයක් මම කියවලා මම යනවා බෝඩ් එකට. බලන්න පළවෙනි වාක්‍යය. ප්‍රමුඛ ඇලීලේ මගින් නිලීන රූපානුදාශය සම්පූර්ණයෙන්ම යටපත් කිරීම නිසා ප්‍රමුඛ සමයුක්මක යුක්තාණුවට මෙන්ම විෂම යුක්මක යුක්තාණුවටද සමාන රූපානුදාශ ප්‍රකාශ වීම සම්පූර්ණ ප්‍රමුඛතාවයයි. සම්පූර්ණ ප්‍රමුඛතාවය කියලා කියන්නේ මෙන්න මේ தত্ত্বය බලමු. ඒකද කියනවා මම ගන්නවා උස සහ මිටි කියන ලක්ෂණ දෙක. ඒතර උසට කැපිටල් T මිටිට සිම්පල් T ගන්නවා. දැන් ප්‍රමුඛ සමයුක්මක අවස්ථාව කියන්නේ මේ දෙක. මේ අවස්ථාවේදී අපි උස කියන එකට වඩා හොඳයි මෙහෙම ගමු. ටික පාටක් පෙන්වන්න පුළුවන් එක. අපි ගමු දම්පා රතු පාට මල් ප්‍රමුඛයි, සුදු පාට මල් නිලීනයි. කැපිටල් R තත්වයේදී ප්‍රමුඛ සමයුක්මක තත්වයේදී
ප්‍රමුඛ සමයුක්මක තත්ත්වයේදීත් මෙයා රතු පාටයි. විෂමයුක්මක තත්ත්වයේදී මොකද වෙන්නේ? මෙයා R කියන කැපිටල් R ප්‍රමුඛ නිසා එයා සම්පූර්ණයෙන්ම සිම්පල් R යටපත් කරන නිසා මේ සිම්පල් R ගේ ලක්ෂණය සම්පූර්ණයෙන්ම බාහිරයට පෙනීමෙන් වැළකීලා පෙන්눔 කරන්නේ කැපිටල් R ගේ රතු විතරයි. මෙන්න මේ තත්ත්වයට අපි කියනවා සම්පූර්ණ ප්‍රමුඛතාව. ඊට පස්සේ ඊළඟට බලමු මෙන්න මේ වාක්‍ය ටක් ගාලා බලන්න. තවත් අන්දමකින් විෂමයුක්මක තත්ත්වයේදී ඇලීලි වගේ රූපානුදාශවල මිශ්‍රිත රූපානුදාශයක් ප්‍රකාශ වීම අසම්පූර්ණ ප්‍රමුඛතාවය ලෙස හැඳින්වේ. මෙහිදී මිශ්‍රිත රූපාන්දාශය තුළ එක් එක් ඇලීලේ ප්‍රකාශ වන තීව්‍රතාව ඒ ඇලීලේ ස්වභාවය මත රඳා පවතී. හරි. එතෙන්දී අපි වාක්‍යයක් ලියමු අසම්පූර්ණ ප්‍රමුඛතාවය කියලා ලියලා ලියමු අසම්පූර්ණ ප්‍රමුඛතාවය ලියන ආවේනිගත වන ලක්ෂණයක් තීරණය කරන ඥානයක ඇලීල එකක් අනෙකට සම්පූර්ණයෙන්ම ප්‍රමුඛ නොවීම නිසා ඇලීරක් ගහලා අර්ථ ලෙසට ප්‍රමුඛ වීම නිසා ඒ දෙකම හරිනේ. එකක් අනෙකට සම්පූර්ණයෙන්ම ප්‍රමුඛ නොවීම නිසා ඇලීරක් අර්ථ ලෙසට ප්‍රමුඛ වීම නිසා සමයුග්මකයින් පෙන්වන ලක්ෂණවලට අතරමැති ලක්ෂණයක් විෂම යුග්මකයින් පෙන්වීම අසම්පූර්ණ ප්‍රමුඛතාවය වේ. ඊළඟට තරුවත්තා ලියන්න. මෙහිදී මිශ්‍ර රූපානුදාශයක් ඇතිවන අතර එහි එක් එක් ඇලීලේ ප්‍රකාශනය ඇලීලේ ස්වභාවය මත රඳා පවතී. හරි. දැන් රිසෝස් බුක්කේ ඔන්න කතාව තමයි තිබ්බේ. ඒ කියන්නේ විෂමයුක්ම තත්ත්වයක් තියෙනකොට ඒ වාක්‍ය අනිවාර්යෙන් වචන ඉරක් ගන්න විෂමයුක්මක තත්ත්වයේදී කියන එක. විෂමයුක්මක තත්ත්වය කියන එක ඉරක් ගන්න ඇලීලි වගේ රූපානුදාශ වල මිශ්‍රිත රූපානුදාශයක්. ඒ කියන්නේ මේ තත්ත්වය පෙන්වන්න අනිවාර්යෙන් විෂමයුක්මක තත්ත්වයක් තියෙනවා මේ මිශ්‍රිත අවස්ථාව. ඒක එහෙම වෙන්න බෑ. දෙන්නගේම ලක්ෂණ තියෙන අවස්ථාවක් ඉන්න බෑ. ඇත්තට ඇලීලි දෙකේම ලක්ෂණ මෙයාගේ ඒක තනි රූපානුදාශයක පෙන්වන්න ගන්නවා. මෙහිදී මිශ්‍රිත රූපාන්දාශය තුළ එක් එක් ඇලීලේ ප්‍රකාශන තීව්‍රතාවය ඇලීලේ ස්වභාවයට රඳා පවතී. ඒ කියන්නේ ඒ ඇලීලේ පෙන්눔 කරන්න තියෙන හැකියාව නැත්තම් ප්‍රමුඛ වීමට ඇති හැකියාව කොච්චරද? අන්නේ කාරණය මත ඒ ඇලීලේ මගින් ඇති කරන ලක්ෂණය තේරෙන්න වෙනවා. උදාහරණයක් විදියට අපි මෙතනදී පාවිච්චි කරන එක දෙයක් තමයි වෙන්දිරික්කා කියන මලේ ගහට අදාළ ඒ මල් වර්ණය. දැන් අපි හිතමු දැන් ඒකේ තියෙනවා රතු පාට මල් පිපෙනවා, සුදු පාට මල් පිපෙනවා, රෝස පාට මලුත් පිපෙනවා. එතකොට අපි හිතුවොත් මේ රතු පාට කියන වර්ණය ලබා දීමට අදාළ ඇලීලය සහ සුදු පාට වර්ණය ලබා දීමට අදාළ ඇලීලය කියන දෙක මිශ්‍ර වෙලා රෝස පාට දෙනවා කියලා. දැන් අපි හිතමු මෙන්න මේ රෝස පාට තව දුරටත් අපිට කැටගරි ගන්න පුළුවන්. තද රෝස, ලා රෝස වගේ
දැන් අපි තුන් රතු ලක්ෂණ ගොඩක් ප්‍රමුඛ වුණා කියලා. එයාගේ ලක්ෂණ ගොඩක් පෙන්වනවා අසම්පූර්ණ ප්‍රමුඛතාවය කියන අවස්ථාවේදී. ඒක ටිකක් තද රෝස පාට රතු පාට පැත්තට වැඩිපුර යනවා. සුදු නම් වැඩිපුර එන්නේ අර රතු පාට තියෙනවා. නමුත් ඒක ලාම ලාලා රෝස් පාටක්. අර ලයිට්ම කලර් එකක් එනවා. හරි. ඒ නිසා අන්න ඒක තමයි කියන්නේ මේ තීව්‍රතාවය කියන එක ඇලිලි ස්වභාවය මත රඳා පවතිනවා කියලා. හරි. ඊළඟට මම මේකේ වාක්‍ය ටික ඔක්කොම කියවලා යනවා බෝඩ් එකට බලන්න ඊළඟට තියෙනවා මිරාබිලිස් ජලපා නැත්නම් 4 o'clock plant නැත්නම් ඔකට කියනවා හෙන්තෙරික්කා ශාකය කියලා. හරිද? ඒකේ මල් වල වර්ණ කීපයක් තියෙනවලු. රතු පැහැති මල් දරන ශාක තියෙනවලු. සුදු පැහැති මල් දරන ශාක තියෙනවලු. ඒවා මුහුම් කරාම ඔන්න ඒ කාරණයක් තියෙනවා. හරි. දැන් මම මේ ඔක්කට යනවා. හරි. හරි. දැන් පළවෙනි එක මම ගන්නවා. අසම්පූර්ණ ප්‍රමුඛතාව. හරිද? එතකොට මම මේකට තෝරගන්නවා මේක විස්තර කරන්න. එහෙම නැත්තම් හෙන්තෙරික්කා ශාකය. හරිද? දැන් මේ කියන හෙන්තෙරික්කා ශාකයේ මල් වල වර්ණයට අදාළව තියෙනවා වර්ණ 3ක්. ඒවා තමයි රතු, සුදු සහ රෝස. හරි. දැන් මේකෙන් මම මෙන්න මෙහෙම වැඩක් කරනවා. හරිද? මම මේ පරම්පරාවට ගන්නවා සත්‍යාභිජනක රතු ශාක රතු මල් ශාක සහ සත්‍යාභිජනක සුදු මල් ශාක. දැන් මේකේ දැන් මතක ඇති සත්‍යාභිජනක කියන්නේ කවුද කියලා. ඔයාලට මම කිව්වා ක්ලාස් දැන් ප්‍රශ්න වලට එහෙම අහද්දී වැඩිපුර අහන්නේ මොකක් කියලාද? නුමුහුන් නෙමෙයි සත්‍යාභිජනක කියලා. මෙන්න මේ සත්‍යාභිජනක தත්ත්වය ගත්තේ. එහෙම ශාක රතු සහ සුදු ගන්නවා. මම මේකේ ගන්නෙ මෙතෙන්දී ජන්මානු ලියන ප්‍රවේදර්ශ ලියමු. ප්‍රවේදර්ශ මේකෙදී අපි අර කැපිටල් T සිම්පල් T වගේ ලිව්වේවා මෙතෙන්දී ලියන්නේ මෙන්න මේ කියන අසම්පූර්ණ ප්‍රමුඛතාව කියන සංසේතය ලියන්නේ සුපර්ස්ක්‍රිප්ට්. මෙන්න මේ කියන ආකාරයට සුපර්ස්ක්‍රිප්ට් විදිහට තමයි ලියන්නේ. හරිද? ඒකට හේතුව
මෙතෙන්දී අර ප්‍රමුඛ හෝ නිරීන ලක්ෂණයක් අපිට කියන්න බැරි නිසා. ඒ නිසා මම මේකේ මොකක් කරනවා color red විදියට මෙයාගේ color white විදියට ප්‍රවීන් දාශ ලිව්වා. ඊට පස්සේ මම මේක ජන්මානු ලියනවා. ජන්මානු නම් මේ පැත්තේ color red අය විතරයි, මේ පැත්තේ color white අය විතරයි. හරිද? දැන් ඔන්න විදිහේ ජන්මානු දෙකක් තියෙනවා. එතකොට මේකෙන් මම ලියනවා F1 පරම්පරාව සුපුරුදු පරිදි F1 ගත්තාම මෙයාලා දෙන්නම හුම් වෙලා F1 දෙනවා. මොකක්ද දෙන්නේ? CR CW දෙනවා. මෙතෙන්දී මට ලැබෙන්නේ මොකක්ද? මෙන්න මෙයාගේ 100%ක් රෝස පාට මල් දන්න ශාක. රතු පාට සහ සුදු පාට මල් මුහුම් කරාම රතු පාට මල් දන්න ශාකයි සුදු පාට මල් දන්න ශාකයි මුහුම් කරාම රෝස පාට මල් තමයි යා. දැන් අපිට මෙන්ඩල්ගේ ප්‍රවීණයට අනුව මුහුම් වෙන ඒවා සහ විනිගත වෙන ඒ වගේ මෙහෙම දෙයක් වුන්නේ නැහනේ. අපි හිතමු රතු සුදු මුහුම් කරා රතු ලැබුණේ. දම් පාට මල් සුදු පාට මල් මුහුම් කරා දම් පාට මල් ලැබුණේ. නමුත් මෙතන උනේ රතු පාට මල් තියෙන ශාකයකුයි සුදු පාට මල් තියෙන ශාකයකුයි මුහුම් කරා රෝස පාට වුණා. එහෙනම් මෙන්න මේක විස්තර කරන්නේ කොහොමද කියලා තමයි බලන්නේ. හරිද? දැන් ඊළඟට දැන් ඇත්තටම උනේත් ඒක. ඇත්තට පරීක්ෂා කරලා බැලුවම පස්සේ මේක ලැබුණා. හරිද? දැන් සියලුම ශාක රෝස පාට වුණා. ඊළඟට අපි බලමු F1 මුහුම් කරලා. sorry. හරිද? දැන් මොකද වෙන්නේ? ඒකෙත් මම ගන්නවා CR CW මුහුම් කරනවා CR CW එක. එතකොට මෙතෙන්දී මොනවද ජන්මානු හැදෙන්නේ? මෙතන හැදෙනවා CR හැදෙනවා CW හැදෙනවා, මේ පැත්තේ CR හැදෙනවා, මේ පැත්තේ CW හැදෙනවා. හරිද? ඊට පස්සේ මෙයාලගෙත් මම F2 ලියනවා. ඊට පස්සේ මම මේ පැත්තේ ලියනවා CR සහ CW, මේ පැත්තේ ලියනවා CR සහ CW. හරිද? ඊට පස්සේ මම මේකේ බලන්න CR CW sorry CR
CR CR CW CR CW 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 හරිද බලමු දැන් F2 ප්‍රචනිතයේ කියලා ප්‍රවේදර්ශ එනවා මොනවද CR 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 CW ඊට CW CW බාන මේකේ තියෙන ටික මම මේ ලියන්නේ හරිද මේව අතර අනුපාත මොනවද CR CR එක්කෙනෙක් ඉන්නවා CR CW දෙන්නෙක් ඉන්නවා ඊට පස්සේ CW CW එක්ක ඉන්නවා ප්‍රවේදර්ශ අනුපාතය එකට එකක් වෙනවා ඊළඟට මම ලියනවා රූපානුදාශ අනුපාත රූපානුදාශ අනුපාත මොනවද බලන්න මෙන්න මෙයාලා මම මේකේ කොළ පාටින් ලියන්න මෙයා නම් රතුනේ මෙයා මොකද CR CW නේ විෂම යුග්ම විස්තර රෝස පාට වෙනවා මෙයා රෝස පාට වෙනවා මෙයා සුදු එහෙනම් බලන්න කීයක් තියෙද රූපාන්දාශ වර්ග තුනක් තියෙනවා රතු තියෙනවා රෝස තියෙනවා සුදු තියෙනවා එතකොට කොහොමද එන්නේ රතු එකයි රෝස දෙකයි සුදු එකයි එහෙනම් බලන්න අර මෙන්ඩල්ගේ නියමයට අනුව වියුක්ත වුණාම තිබ්බේ 3ට එක අනුපාතයක් තමයි රූපාන්දාශ අනුපාතය ලැබෙන රූපාන්දාශ වර්ග දෙකයි ආවේ මෙතන රූපාන්දාශ වර්ග දෙකක් නෙමෙයි රූපාන්දාශ වර්ග තුනක් තියෙනවා ඒ වගේම අනුපාතය එකට දෙකට එකයි මේක තමයි පැහැදිලි කරේ හරිද මම පොඩ්ඩක් මෙන්න මේ කතාවත් කියලා එන්න අපි මේ විදියට දම් පාට රතු පාට සහ සුදු පාට මල් ශාක දෙකක් අරගෙන ඒ ශාක දෙක මේ විදියට මුහුම් කරනවා හරිද මුහුම් ශාක දෙක අරගෙන හරිද පළවෙනි පියවර නුමුහුම් රතු හා සුදු මල් ශාක මුහුම් කිරීම මේක කරන් පස්සේ F1 වල ලැබෙනවා 100% රෝස පාට හරිද එතකොට ඊළඟ පියවරේදී කරන්නේ F1 මුහුම් කරලා F2 ගන්නවා F2 වලදී මොකද වුනේ F2 වලදී රූපානුදර්ශ අනුපාතය 1 2ට එකක් වුණා මේක රතු රෝස සුදු වුණා හරිද ප්‍රවේදර්ශ අනුපාතය ආව 1ට 2ට එකක් හරිද මෙන්න මේ තොරතුරු තමයි අපි මීට පහලින් ආවේ කොහොමද කියලා විස්තර කරලා අපි ඇත්තටම ප්‍රැක්ටිකල් එක කරා මෙන්න මේ ටික තමයි අපිට පේන්නේ නුමුහුම් රතු හා සුදු මල් ශාක මුහුම් කරනවා හෙන්ද්‍රිකා ශාකේ නැත්නම් මිරාබිලිස් ජලප ශාකේ ඊට පස්සේ F1 පරම්පරාවේදී සියලුම ශාක රෝස පාට වෙනවා ඒ F1 ශාක නැවතත් මුහුම් කරාම F2 පරම්පරාවේදී රූපාන්දාශ අනුපාතය රූපාන්දාශ වර්ග 3කින් රතු රෝස සුදු විදියට 1ට 2ට 1 අනුපාතයෙන් ලැබෙනවා මෙතෙන්දී මොකක්ද වෙලා තියෙන්නේ ප්‍රවේදර්ශ අනුපාතය රූපාන්දාශ අනුපාතය සමානයි හරි ඒක වැදගත් නමුත් මෙතෙන්දී මෙන්ඩල්ගේ නියම වලට අනුව ඒකාංග මුහුමකදී ලැබෙන 3ට 1කින් සරල අනුපාතය ලැබිලා නැහැ රූපාන්දාශ අනුපාතයට එහෙනම් මෙතන මෙන්ඩල්ගේ නියම වලින් අපගමනය වීම තියෙනවා ඒතර මේක පැහැදිලි කරන්නේ කොහොමද මෙන්න මේ ආකාරයට තමයි පැහැදිලි කරන්නේ එතකොට අපි මෙන්න මේ විදියට ලියලා එතනින්
පැහැදිලි කරනවා කොහොමද මේ රෝස් පාට එන්නේ කියලා. එතකොට අපි මේ විදිහට සුපර්ස්ක්‍රිප්ට් විදිහට ජන්මානු ලියලා පළවෙනි පරම්පරාව F1 පරම්පරාව ගත්තාම එතන තියෙනවා CRCW කියන එකක්. එතෙන්දී මේ දෙන්නගේම ඇලීලවල ප්‍රමුඛතාවයේ තියෙන අසමාන අසම්පූර්ණ බව නිසා එතෙන්දී අතරමැදි රූපාන්දාශයක් ඇති වෙනවා. 100%ක් රෝස මල් දරන ශාක ඇවිල්ලා තියෙනවා. ඒ රෝස මල් දරන ශාක අතර මුහුම් කරලා ලබාගත් ප්‍රජනිතේ තියෙනවා F2 පරම්පරාවේ රතු රෝස සුතු කියන රූපාන්දාශ වර්ග 3ක්. ඒකේ බලන්න එකට දෙකට එක අනුපාතයෙන් තමයි ලැබිලා තියෙන්නේ. එතකොට අපි පරීක්ෂණයෙන් ඇත්තටම ප්‍රැක්ටිකල් එක කරලා ලැබෙන ඒ දේවලුයි අපි මේ විදිහට සිද්ධාන්ත විදිහටම දෙයක් කරාමයි ඒ දෙක අතර සම්පාතීමක් තියෙන. එහෙනම් මේ පහලින් දැන් මේ කරලා මෙන්න මේ ඔයාලට පේන ඔප්පු කිරීම නිර්වද්‍යයි කියලා අපිට කියන්න පුළුවන්. හරිද? එතකොට ඔය කියන කාරණය තමයි සිද්ධ වෙන්නේ. හරිද? මේක අපේ රූපෙකුත් පොඩ්ඩක් බලමු. කැම්බෙල් එකේ පොඩි රූපයක් තියෙනවා මේකට. මෙන්න මේක බලන්න. රතු පාට මල් සහ සුදු පාට මල් දන්න ශාක මුහුම් කරාම එතන පළවෙනි F1 එකේ ඇවිල්ලා තියෙන සියල්ලක්ම රෝස පාට අයනේ. ඊට පස්සේ මොකද වෙලා තියෙන්නේ? බලන්න F1 ජෙනරේෂන් එකේදී ඇවිල්ලා තියෙන රෝස පාට. ඊට පස්සේ F2 අරගත්තාම එතන බලන්න රතු එක්කෙනයි රෝස දෙකයි සුදු එක්කෙනෙකුයි ඇවිල්ලා තියෙනවා. හරිද? හරි කමන්නේ. එතකොට හරි මම මේක රූප ටික කපලා එවන්නම් ඔයාලට කෝකට බලමු. හරිනේ. ඊට පස්සේ සෝස් බුක් එකට යන් බලන්න ඒකේ ටක් ගාලා බලමු. මිරාබිලිස් ජලපා ශාකයේ මල්වල වර්ණ කිහිපයක් ඇත. රතු පාට මල් දරන ශාක, සුදු පැහැති මල් දරන ශාක සමග මුහුම් කළ විට සියලු F1 විෂම යුග්මක දෙමුහුම් ජනිත ශාක රෝස පැහැති මල් නිපදවයි කියලා තියෙනවා. ඒකට ඒක හරියනේ අපි පෙන්නුවානේ. ඊට පස්සේ මෙලෙස තුන්වෙනි අතරමැදි රූපාන්තරයක් ඇතිවන්නේ රතු මල් වල ඇති සමයුග්මකයන්ගේ රතු වර්ණක ප්‍රමාණයට වඩා අඩු වර්ණක ප්‍රමාණය විෂම යුග්මකයන්ගේ මල් වල නිපදවීම නිසායි. F2 පරම්පරාව ලබා ගැනීම සඳහා මේ රෝස පැහැති මල් දරන F1 පරම්පරාවේ ශාක අතර ස්වපරාගනය හෝ මුහුම් කළ විට ඉන් ලැබෙන ප්‍රජනිතේ රතු රෝස සුදු මල් නිපදවන ශාක අතර අනුපාතය 1:2 එක වේ. අපි ඒක වෙන්නේ කොහොමද කියලා බෝඩ් එකේ ලියුවා. ඊළඟට බලන්න සමයුග්මකාකාර දෙකෙහිම රූපාන්තාශ වලට අතරමැදි රූපාන්තාශයක් විෂම යුග්මකයන් පෙන්වන නිසා මේ රූපාන්තාශ අනුපාතය ප්‍රවේණදාශ අනුපාතයට සමානයි කියන කිරක් ගන්න. රූපාන්තාශ අනුපාතය ප්‍රවේණදාශ අනුපාතයට සමානයි. ඒ කියන්නේ රූපාන්තාශ අනුපාතය ප්‍රවේණදාශ අනුපාතය කියන දෙකම 1:2 එකක් ලැබෙනවා. හරිද? ඊළඟට කියලා තියෙනවා මේ සටහන එළියට දෙකෙන් එකක්වත් ප්‍රමුඛ නොවන නිසා කැපිටල් සහ සිම්පල් ලිතීම වෙනුවට CR ඔන්න ඔය විදිහට රතු පැහැයත් CW සුදු පැහැයත් සුපර්ස්ක්‍රිප්ට් ආකාරයෙන් නිරූපණය කරන බව සලකුණු ලැබි බලන්න. මම යන්ද ලිව් එකමයි ඇත්තේ මේකේ බලන්න ඒකේ මේකට වඩා විස්තර මගේ රූපසටහන තියෙන එක බලන්න. ඒකේ තියෙනවා මේක අර දාලා නැහැ මුහුම් ශාක කතාව එහෙම ඒක දාලා හදන්න. ඊට පස්සේ 100%ක් ඔය විදිහට ජන්මානු ඇවිල්ලා තියෙනවා C කැපිටල් R සහ C කැපිටල් W විදියට F1 පරම්පරාව CR CW සියල්ලක්ම රෝස පැහැති වෙනවා. ඊට පස්සේ F1 F1 අතර මුහුමේ ලැබෙන ප්‍රවේණදාශ අනුපාත 1:2 එකයි රෝස් රූපාන්තරදාශ අනුපාතත් රතු රෝස සුදු විදියට 1:2 එකයි. හරිනේ. ඉතින් ඒ කියන කාරණේ තමයි තියෙන්නේ. හරිද? රයිට්. හරි. මම විනාඩියක් දෙනවා. මේ ටික අමාරු නිසා වැඩි වෙලා ගන්න එපා.
මේ මොනවාරි අහන්න තියෙන ප්‍රශ්න තිබ්බනම් අහන්න නෝට් එක ලියා ගන්න බැරි වෙච්ච නම් අහන්න එපා. ඒ මොකද ඒක බලලා වීඩියෝ එක බලලා කරගන්න පුළුවන්. මොනවා හරි තියෙද? සර් සමහරක් හෙන්ද්‍රික් මේ මල්වල ඔව්. රතුයි රෝස සුදු වෙන වෙනම නැතුව මේ රතුයි සුදුයි තද පාට තියන්නේ කොහොමද? ඒකෙන් රතුයි සුදුයි පැල්ලම් වගේ තද ඔව්. පාට ඔව් එහෙම තියෙන්න පුළුවන්. දැන් ඕකේ දැන් මෙහෙම සීන් එකක් තියෙන්නේ. දැන් මෙතෙන්දි ගන්න වෙන වෙනම මේ කියන එක. තව තියෙනවනේ අර බහුචානාවේනී කියලා කතන්දරයක් එහෙම. දැන් ඒක දැන් මෙතෙන්ද අපි එක සාධකයක් විතරයි කතා කරන්නේ. දැන් උදාහරණයක් විදිහට දැන් මොනවද ලේ ගත්තොත් දැන් රුධිර කන ඒ රුධිර කනේ එකක් තියෙනවා සහප්‍රමුඛතාවය කියන සංකල්පයක් කතා කරනවා බහුවලීලතාවය කියන සංකල්පයක් කතා කරනවා. යම්කිසි සාධකයක් ආවේනිගත වීමේදී එක්තරා එක් දෙයක් විතරක් නෙමෙයි බලපාන්නේ. හරිද? එතකොට මේ එතෙන් ඊළඟ එකට අසම්පූර්ණ ප්‍රමුඛතාවය හරි ඊළඟ එකත් මේ වගේම එකක්. සහ ප්‍රමුඛතාවය. හරි. බලමු. right මෙතන බලන්න. දැන් සහ ප්‍රමුඛතාවය කියලා කියන්නේ සහයෝගයෙන් වගේ ඉන්න කෙනෙක්. දැන් මෙතෙන්දී අර ප්‍රමුඛ නිලීන කියලා එහෙමත් නැහැ කියන්නේ අසම්පූර්ණ ප්‍රමුඛතාවයේ මිශ්‍ර රූපානුදාශත් නැහැ. දැන් අපි හිතමු මෙන්න මේකයි සහ ප්‍රමුඛතාවය කියන්නේ සරලම කතාව. රතු පාට මල් පිපෙන එක්කෙනෙකු එහෙම නැත්තම් මෙන්න මෙහෙම එකක්. මල් පිපෙන කතාවටත් වැඩිය හොඳයි. අපි ගමු. ඒකට තියෙන උදාහරණෙම ගමු. එතකොට මේක ලේසි. අපි හිතමු කිසියම් සෛලයක් වගේ එකක් තියෙනවා. මෙහෙම මොකක් හරි සෛලයක්. හරිද? හරිද? මේක නැස්ටේ තියෙනවා. මේක මේ හරි විකාරයක් තියෙනවා. හරිද? හරිද? රේන්ජර් එකත් මේක තියෙනවා. හරිද? මේකේ තියෙනවා ප්ලාස්මා පටලේ A සහ A B වගේ ප්‍රෝටීන තියෙනවා. මේ A සහ B කියන ප්‍රෝටීන දෙක මේ ප්ලාස්ම පටලයට සම්බන්ධ කිරීමට අදාළ වෙන්නේ එකම ජානය ඇලිල දෙක. හරිද? දැන් මේ දෙන්නගේ වෙන්නේ විෂමයුක්මක අවස්ථාවක් තියෙනවා මේ මෙන්න මේ A කියන ප්‍රෝටීනයට අදාළ A ඇලීලේ සහ B කියන එක්කෙනාට අදාළ B ඇලීලේ. ඒ වගේම කැපිටල් B එක මම මේ පැත්තෙන් ලියන සමයුක්මක අවස්ථා දෙක දෙපැත්තේ. sorry. හරිද? ඊට පස්සේ ඒ වගේ බලන්න කැපිටල් A සහ කැපිටල් B කියන එකේ sorry හරිද? කැපිටල් A සහ කැපිටල් B කියන සංකල්පයේදී දැන් මේ තුන් දෙනෙක් ඉන්නවනේ. දැන් මෙන්න මේකෙදි වෙන්නේ දැන් හරිනම් මේ අපි හිතමු දැන් මේ දෙන්න එකම ඇලියල් දෙක නම් මේකෙන් එක්කෙනෙක් ප්‍රමුඛ වෙලා එක්කෙනෙක් නිලීන වෙන්න ඕන කියලා මෙන්ඩල් කිව්වේ. හැබැයි මෙතෙන්දි වෙන්නේ මේ කැපිටල් A කියන අවස්ථාව විතරක් තියෙනවා අපි කැපිටල් A විතරයි ප්‍රෝටීනය. B තියෙන අවස්ථාවේ B විතරයි. දැන් මේ දෙන්නගේ එක්කෙනෙක් ප්‍රමුඛ නැහැ එක්කෙනෙක් යටපත් වෙන්න එපා. එහෙම වෙන්නේ නැහැ. මෙයා ඉන්න වෙලාවේ කැපිටල් A තියෙනවා කැපිටල් B තියෙනවා. එහෙනම් ප්ලාස් පටලේ අපි මේ ප්‍රෝටීන කියන සංකල්පය සැලකුවාම මෙන්න මේ සමයුක්මක අවස්ථා දෙකේදී එයාගේ තියෙන්නේ ප්ලාස් පටලයට ඇතුළු කරන්නේ කැපිටල් A කියන හෝ B කියන ප්‍රෝටීනේ විතරයි. හැබැයි විෂමයුක්මක අවස්ථාවේ මේ දෙන්නම ඇතුළු කරනවා. එහෙනම් මොකක්ද වෙලා තියෙන්නේ? විෂමයුක්මක අවස්ථාවේදී එක්කෙනෙක් අනෙක් කෙනාව යටපත් කරන්නේ නැහැ. ස්වාධීනව වැඩ කරනවා. සහයෝගයෙන් වැඩ කරනවා. සහ ප්‍රමුඛ වෙනවා. දෙන්නම ප්‍රමුඛ වෙනවා. අන්නේ සංකල්පය තමයි සහ ප්‍රමුඛතාවයේදී එන්නේ. අපි මේකට ගන්නවා ABO රුධිර කන සංකල්පය උදාහරණයක් විදිහට. ඒක මතක තියාගත්තාම ඇති.
හරි බලමු සහ ප්‍රමුඛතාවය කියන එකේදී මම රිසෝස් එකේ පාර්ට් එකට ටච් යන්නම් බලන්න ඇතැම් ගති ලක්ෂණ සඳහා විෂමකාමක අවස්ථාවේදී රූපාන්දර්ශ ප්‍රකාශ කිරීමට ඇලීර දෙකම සමානව දායක වීම සහ ප්‍රමුඛතාවය ලෙස හැඳින්වේ. ඒ වාක්‍ය මතක තියාගන්න. ඊට පස්සේ කියනවා උදාහරණයක් ලෙස AB රුධිර කණය ඇති පුද්ගලයෙකුගේ රුධිර සෛලවල පෘෂ්ඨය මත A සහ B යන කාබෝහයිඩ්‍රේට් දෙවර්ගයෙන් පවතී. දැන් මම අර ඇඳලා පෙන්නුව එක වගේ. ඒ කාබෝහයිඩ්‍රේට් දෙවර්ගය රතු රුධිරාණු වල පෘෂ්ඨයේ පැවතීමට අදාළ එන්සයිම් සඳහා කේතය සපයන්නේ තනිජානයක තියෙන A සහ IB කියන ඇලීර දෙකෙන්. මෙහිදී විෂමෝක්මක එකයි කියන් සමාන ලෙස කාබෝහයිඩ්‍රේට දෙවර්ගයම එකන IA සහ IB ප්‍රකාශ කරනවලු IB කියන තත්ත්වයට A සහ B කියන දෙකම ප්‍රකාශ කරනවා IA ඇලීර සඳහා සමයුක්මකයන්ගේ රතුරුද්‍රාණ මත ඒ කාබෝහයිඩ්‍රේට් පමණක්ද IB ඇලීර සඳහා සමයුක්මකයන්ගේ රතුරුද්‍රාණ මත කැපිටල් B කාබෝහයිඩ්‍රේට පමණක් ද පවති. හරි ඒක මං අර ඇන්ද රූපෙන්ම වැඩ ඉවරයි. හරිම සරලයි. හරිද? බලන්න ඊළඟට පහත දැක්වෙන පරිදි එක් ඇලීලයකට සමයුක්මකයන් අතර මුහුමකින් ලැබෙන F1 ප්‍රජනිතයේ සියල්ලන් AB රුධිර ගණය සහිතය. හරිද? බලන්න මෙතෙන්දී අරන් තියෙන රූප සටහනම ප්‍රමාණවත්. මොකද මේක අර අසම්පූර්ණ ප්‍රමුඛතාවයේ රූප සටහනමයි එන්නේ. හරිද? බලන්න ඒක තියෙනවා ඒ සමයුක්මකෙන් දෙන්නෙක් අතර ඒ කියන්නේ IA සහ IB කියන දෙන්නෙක් අතරම මුහුන් කරාම F1 පරම්පරාවේ සියල්ලක්ම AB කියන රුධිර ගණය ගත්තලු. හරිද? IA අවස්ථාවේ මොකද වෙන්නේ? A කියන රුධිර ගණය විතරයි තියෙන්නේ. හරිද? දැන් මේ උඩ වාක්‍යය තියෙන්නේ. ඊට පස්සේ IB අවස්ථාවේ මොකද වෙන්නේ? එයාගේ පෙන්වන්නේ B කියන රුධිර ගණය විතරයිනේ. මොකද B විතරයිනේ තියෙන්නේ. අර සමය ඒ විතරක් තියෙන සමයුක්මක අවස්ථාවේ එයාගේ තියෙන්නේ ඒ රුධිර ගණය විතරයි. හැබැයි දැන් F1 පරම්පරාවේදී මේ ජන්මාණු යුගල වෙනවනේ. මෙයා මේ දෙන්න මික්ස් වෙනවනේ. මෙයාලා මික්ස් වෙලා හැදෙනවා IA IB. එතකොට මේ දෙන්නගෙම තියෙන වෙලාවේ මෙයාගෙන් හැදෙන AB රුධිර ගණය. මොකද මේ සහ ප්‍රමුඛතාවය නිසා. දැන් ඒකනේ මේ පෙන්눔 කරන්නේ. හරිද? දැන් එයා නිරීක්ෂණය කරපු තත්ත්වයට තේදී AB රුධිර ගණය තමයි ආවේ. ඊළඟට F1 මුහුමක් අරන් තියෙනවා. F1 මුහුම් කරලා F2 අරගත්තාම එතෙන්දී අර විදිහටම ජන්මාණු එක පැත්තක 150 බැගින් IA සහ IB එනවා 50 චතුරස්‍රයේ විදියමයි. බලන්න මම මේක මාක් කරන්න. මෙයාගේ රුධිර ගණය, මෙයාගේ AB රුධිර ගණය, මෙයාගේ AB රුධිර ගණය, මෙයා B රුධිර ගණය. තේරෙනවද? ඒකට හේතුව IA සහ IB කියන දෙන්නගෙන් එක්කෙනෙක්වත් නිලීන වෙන්න හෝ ප්‍රමුඛ වෙන්න වෙර දරන්නේ නැත්තම් දෙන්නම ප්‍රමුඛ විදියට නැත්තම් සහයෝගයෙන් වැඩ කරනවා. එතකොට වෙන්නේ AB IA සහ IB කියන දෙන්නම තියෙන වෙලාවේ ඒ දෙන්නගේම ලක්ෂණ පෙන්නනවා. ඒ නිසා A කියන විෂමයුක්මක අවස්ථාවේදී පෙන්වන්නේ AB රුධිර ගණ ඒ වගේම සමයුක්මක අවස්ථා දෙකේදී Aට අදාළ සමයුක්මක අවස්ථාව සහ Bට අදාළ සමයුක්මක අවස්ථාවේදී තියෙන්නේ A සහ B විතරයි වෙන වෙනම. ඒ නිසා ඒ අවස්ථාවන් වලදී A සහ B විතරක් පෙන්නනවා. දැන් බලන්න මෙතන ප්‍රවේණිතාංශ අනුපාතය ඇවිල්ලා තියෙනවා. අර කලින් විදියමයි. 1ට 2ට 1ක්. ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මේ රූප සටහනෙන්ම. ඊළඟට රූපානුදාශ අනුපාතය විදියට මෙතෙන් තියෙන්නේ මොනවද? AB සහ B කියන අනුපාත රුධිර ගණ එතෙන් දෙනවා 1ට 2ට 1ක්. හරිද? තරක වගේමයි වෙනසකට තියෙන මෙතෙන්දී අර සහ ප්‍රමුඛතාවය කියන සංකල්පය ගන්නෙ අතෙන්දී අසම්පූර්ණ ප්‍රමුඛතාවයේදී දෙන්නගේ මිශ්‍ර රූපානුදාශයක් පෙන්눔 කරේ. හරිද?
ඒ කියන කාරණේ තමයි වැදගත්. right. අපි වාක්‍යයක් ලියමු. අසම්පූර්ණ ප්‍රමුඛතාවයේදී ප්‍රමුඛතාවයේදී දෙවන පරම්පරාවේදී සමාන රූපානුදර්ශ හා ප්‍රවේණදර්ශ අනුපාත එනම් 1:2 එක අනුපාතය ලැබේ. සමාන රූපානුදර්ශ හා ප්‍රවේණදර්ශ අනුපාතය නම් 1:2 එක අනුපාතය ලැබේ. අසම්පූර්ණ ප්‍රමුඛතාවයේදී F1 පරම්පරාවේ රූපානුදර්ශය මව් ගති ලක්ෂණ දෙකටම වඩා වෙනස් වේ. F1 පරම්පරාවේ රූපානුදර්ශය මව් ගති ලක්ෂණ දෙකටම වඩා වෙනස් වේ. සහ ප්‍රමුඛතාවයේදී මව් ගති ලක්ෂණ දෙකම සහිත රූපානුදර්ශයක් ඇති වේ. මව් ගති ලක්ෂණ දෙකම සහිත රූපානුදර්ශයක් ඇති වේ. මව් නෙමෙයි කපලා ලියන් දෙමාපිය ගති ලක්ෂණ කියලා. මව් කියවනේ අම්මා විතරක් හරි අවුල්. හරි. දෙමාපිය ගති ලක්ෂණ දෙකම සහිත රූපානුදර්ශයක් ඇති වේ. හරි. ඊළඟ එකට යමු. රූප සටහන් බලන්න. කැම්බෙල් එකේ මොනවාරි තියෙන ටක් ගාලා බලමු. මම හිතන්නේ මට මතක නැහැ තිබ්බද කියලා. මල්ටිපල් ඇලීස් ගැන තියෙන්නේ. බහු ඇලීලතාවය ගැන තියෙනවා. ඒකට අදාළ රූපයක් නැහැ. කමනේ. ඊළඟට යමු. බලන්න මෙතන යට තියෙන වාක්‍ය. ඉහත දැක්වෙන පරිදි අසම්පූර්ණ ප්‍රමුඛතාවය මෙම සහ ප්‍රමුඛතාවේ F2 රූපාන්දාශ 1:2 වේ 1 වේ. මේ නිසා මේ සංසිද්ධක F2 පරම්පරා රූපාන්දාශ අනුපාත පදනම් කරගෙන එකිනෙකින් වෙන් කර හඳුනාගත නොහැකිය. අසම්පූර්ණ ප්‍රමුඛතාවය සහ සහප්‍රමුඛතාවය එකිනෙකින් වෙන් කර හඳුනාගත හැක්කේ අසම්පූර්ණ ප්‍රමුඛතාවයේදී F1 පරම්පරාව විසින් ජනක රූපාන්දාශ දෙකටම වෙනස් ගති ලක්ෂණ පෙන්වීම සහ ප්‍රමුඛතාවයේදී F1 පරම්පරාව විසින් ජනක ගති ලක්ෂණ දෙකම එක විට පෙන්වීමත් මගින් මෙහිදී මෙන්ඩල් නියමවල රූපාන්දාශ අනුපාතයක්ගේ අකපගමනයක් වීමක් සිදුවී ඇත. හරි. පස්සේ අංක 3 බහු ඇලීලතාව. හරිද? බහු ඇලීලතාවය බලමු. දැන්
අපි මෙච්චර දවස් මම මේ කලින් පොඩක් කියලත් ඇති. අපි ගත්තේ දැන් කිසියම් ජානයකට අදාළව ඇලීල දෙකයින්න තියෙනවා කියලා. දැන් මෙන්න මෙහෙම එකක්. හරි. බලන්න. දැන් අපි කතා කරේ මොනවද? දැන් මෙන්න මෙහෙම එකක්. දැන් අපි හිතමු ශාකේ දිග කියන එකට අදාළ උස දිග කියන එකට උස අවුල්නේ ප්‍රමාණය. එහෙම ගත්තාම උස සහ මිටි කියලා ගත්තා. මේ උසට අදාළව තිබ්බ කැපිටල් T එක, මිටිට අදාළ සිම්පල් T එකක් තිබ්බා. හැබැයි සමහර ලක්ෂණ වලට අදාළව කිසියම් ගහනයක සැලකුවම ජීවී ගහනයක. හරිද? මේක තනි කෙනෙක්ගේ තියෙන්න පුළුවන්. මේ ඇලීර දෙක. හැබැයි ජීවීන් ගහනයක් ගත්තාම ඒ ජීවීන් ගහනය තුල ඒ කිසියම් අපි සලකන ලබන ලක්ෂණයකට අදාළව ඇලීල කීපයක් තියෙන්න පුළුවන්. ඇලීල කීපයක් තියෙන්න පුළුවන්. නමුත් ඒ ඇලීල සංකලනයන්ගෙන් එක් ජීවියෙකු තුළ තියෙන යුගලක් විතරයි. දැන් මම කිව්වොත් මෙතන මිටි තව මොකක් හරි කියලා මේ T ඩෑෂ් වගේ එකකුත් තියෙනවා කියලා. දැන් මේ සියල්ලම මේ ශාක ගහනය තුළ තියෙනවා. ඒ ඇලීල තුනම. හැබැයි තනි කෙනෙක් ගත්තොත් එක්ක එයාගේ තියෙන කැපිටල් T කැපිටල් T. එක්ක කැපිටල් T සිම්පල් T, එක්ක කැපිටල් T සිම්පල් T ඩෑෂ්, එක්ක සිම්පල් T සිම්පල් T, එක්ක සිම්පල් T සිම්පල් T ඩෑෂ් ඔය වගේ ඇලීල දෙකක සංයෝජයක් තියෙන. හැබැයි සම්පූර්ණ පොපියුලේෂන් එක ගත්තාම මේ ඇලීල තුනක් අපිට දකින්න පුළුවන්. හරිද? අන්න ඒ විදිහට කිසියම් ලක්ෂණයක් නිර්ණය කරන ජානයකට අදාළ ඇලීල දෙකට වඩා පවතීමේ සංසිද්ධිය අපි කියන බහු ඇලීලතාවය කියලා. හරිද? දැන් බලන්න මේ සංකල්පය තමයි අපි ගන්නෙ බලමු. හරිද? දැන් ඒ අයිඩියා එක අරගෙන අපි යමු සෝස් බුක් එකට. හරි. බලන්න තනි ජානපතයක ඇලීල කිහිපයක් දක්නට ලැබීම නිසා ඇලීල වර්ග දෙකකට වඩා එක්වීමෙන් එක් නිශ්චිත ගති ලක්ෂණයක් හැකිරීමේ සංසිද්ධිය බහු ඇලීලතාවය ලෙස හැඳින්වේ කියලා තියෙනවා. තනි ජානපතයක් විදිහට සැලකුවා මේකේ තියෙන එකම ජානේ විකල්ප ස්වරූප නැත්නම් ඇලීල තමයි. ඒකට සමජාත වර්ණ යුගලක අපිට දකින්න පුළුවන්. උදාහරණ විදියට අරන් තියෙනවා මානව ABO රුධිර ගණන නිර්ණය කිරීමේදී තනි ජානපතයක ඇති IA, IB සහ සිම්පල් I කියන ඇලීල තුනේ විවිධ සංකලන දායක වෙනවා කියන්නේ. මෙවැනි ඇලීල කිහිපයක් ඇති නමුත් ද්විගුණ පුද්ගලයන් තුළ දැකිය හැක්කේ ඇලීල දෙකක් පමණි. මේ වාක්‍ය තරු ලකුණක් දාන්න රතු පාටින් දාලා මතක තියාගන්න. මේක හොඳට මතක තියාගන්න සංකල්පේ. ඇලීල කිහිපයක් තියෙන පුළුවන් පොපියුලේෂන් එකේ. නැත්තම් ජනගහනය තුල. නමුත් තනි පුද්ගලයෙක් අරගෙන මං එයාගේ බැලුවොත් ඔයාගේ මොකක්ද තියෙන්නේ මේ ලක්ෂණයට අදාළ ඇලිය සංකලනය කියලා. එයා කියනවා මගේ ළඟ මේ තුනම නැහැ. මගේ ළඟ තියෙන්නේ දෙකයි කියලා. හරිද? එතකොට බලන්න අන්න ඒ කියන කතාව තමයි මෙයා කියන්නේ. දීගුණ පුද්ගලයෙක් තුළ දැකිය හැක්කේ ඇලීල දෙකක් පමණි. මේක වැදගත්. පෙර සඳහන් කළ පරිදි IA සහ IB යන ඇලීල රතු රුධිරාණු වල පෘෂ්ඨය මත පිළිවෙලින් A සහ B මේ කියන සහ ප්‍රමුඛතාවයද කතා කළ කතාවමයි. බලන්න එතකොට දැන් A කියන කතාව සහ ප්‍රමුඛතාවයටත් අදාළයි
බහු ඇලීලතාවයටත් අදාළයි. ඒ හින්දා යම් අපි කිසියම් ලක්ෂණයක් පෙන්වීමට අදාළව මේ කියන සංකල්ප කිහිපයක් දායක වෙන්න පුළුවන්. හරිද? දැන් අර මල්ලියාව ප්‍රශ්නයත් ඒක උත්තරයක්. එතකොට ඒ විදිහේ කිසියම් ලක්ෂණයකට අදාළව මේ කියන මෙන්ඩලියනෝවන ආවේනික කියන සංකල්ප ඒ ඕනම එකක් මෙන්ඩලියාවෙන සංකල්ප හෝ කවරක් හෝ මිශ්‍රණයක් දායක වෙන්න පුළුවන්. එතකොට අපි උට එකේ කතා කරපු එකයි මේ කන්ටිනියු කරන්නේ. එතකොට එතෙන්දි කියනවා මෙන්න මේ කියන රතුරු ද්‍රවණ පෘෂ්ඨය මතට A සහ B කියන කාබෝහයිඩ්‍රේට් ඇතුල් කරනවලු කැපිටල් IA සහ IB කියන ඇලීලවල තියෙන ප්‍රවේණික තොරතුරු මගින්. එතකොට ඊළඟට කියනවා මේ ඇලීලියෝ කළ සහ ප්‍රමුඛතාවය පෙන්වයි. හරිද? ඒ දෙන්න. ඊළඟට කෙසේ වුවත් සිම්පල් I ඇලීලිය A සහ IB යන තෛල දෙකටම නිලියනවන අතර මේ සිම්පල් I ඇලීලිය පිහිටන්නේ රතුරු ද්‍රවණ පෘෂ්ඨය මත A සහ B යන කාබෝහයිඩ්‍රේට් දෙවර්ගයේම දක්නට නොලැබෙන විටදීය. හරි. බලන්න. ගමු. මම කියනවා මේක ABO රුධිර කණ. හරිද? එතකොට ABO රුධිර කණ නිර්ණය කිරීමට අදාළව ඇලීල 3ක් තියෙනවා. මේක සහ සිම්පල් I. දැන් මේක ඊළඟ සංකල්පය මේ ඇලීල. එතකොට මෙයාලගෙන් මොකද වෙන්නේ? AIB කියලා දෙන්න මොකක්ද පෙන්වන්නේ? සහ ප්‍රමුඛතාව. ඊළඟට සිම්පල් I මොකද වෙන්නේ? IA හා Bට නිලීන වෙනවා. එතකොට මේ දෙන්නටම වටි නිලීන. දැන් මම ඇලීල සංකලන ටිකක් ලියනවා. එතකොට අපි බලමු මොනවද තියෙන්නේ කියලා. IA ඒ වගේම කැපිටල් IA සිම්පල් I මේ අවස්ථාවේදී මොකද වෙන්නේ? රුධිර කණේ. රුධිර කණේ මේ සිම්පල් I බලපෑමක් නැති නිසා ඒ රුධිර කණේ තියෙනවා. ඊළඟට කැපිටල් IB සහ IB සිම්පල් I කියන ඔය අවස්ථා දෙකේම රුධිර කණය වෙන්නේ B. ඒ වගේම කැපිටල් IA කැපිටල් IB කියන අවස්ථාවේ රුධිර කණය වෙන්නේ AB. ඒකට හේතුව A සහ B කියන දෙන්නම ඉද්දි එයාලා සහ ප්‍රමුඛතාවය පෙන්වනවා. ඊළඟට සිම්පල් I ඉන්නවා නම් මොකද වෙන්නේ? එයාලා නිලීනම දෙන්නේ. එතකොට A සහ B දෙන්න නැති නිසා එයාලගේ කාබෝහයිඩ්‍රේට ඇතුල් වෙන්නේ නැහැ. සිම්පල් I මගින් කිසිම කාබෝහයිඩ්‍රේටයක් රුධිර ප්ලාස්මා පටලය මතට ඇතුල් කරන්නේ නැහැ. ඒ නිසා මේ අවස්ථාව අපි ගන්නවා O කියලා. හරිද? එතකොට බලන්න ඇලීල එක්කෙනෙක් තනි පුද්ගලයෙක් තුළ තියෙන ඇලීල යුගලයි. නමුත් අපිට මේ සමස්තයක් විතර ගත්තාම මෙතන ක්‍රියා කරනවා ඇලීල 3. හරි නේද? එතකොට ඕක තමයි මේ කියන බහු ඇලීලතාව කියන සංකල්පය අපි රිසර්ච් බුක් එකට යමු. බලන්න. මෙතන ඉඳලා බලන්න. ඒකේ තියෙනවා
කැපිටල් අයිඒ ඔන්නේ කියන දෙකේදී ප්‍රමුඛ රූපාන්දාශය පෙන්න්නනවා ඒ රතු රුදිරාමතව AB කියන කාපහට නිරූපණ එක සිම්පල්ලයි රූපාන්දාශ නිලීන ලක්ෂණ පෙන්න්නනවා එන්ත කිසිදු කාබෝහයිට්‍රේට රුතර සයිල් පටලේ මත එකතු කරන්නේ නෑ ඊළඟට මේ අනුව පුද්ගලයකේ රතුරුදිරානු මත පිහිටා ඇති සයි කාබෝහයිඩ්‍රේට වර්ගය අනු ඔගේ රුදිරගණය පහත ගන අතරින් එකක් විය කිය කියලකි ඒ රුදිරගණය නම් මොකද වෙන්න පිහිට ඇති කාබෝහයිඩ්‍රේට කැපිටල් ඒ කාබෝහයිට්‍රේ B නම් B AB නම් ඒ හා B කියන දෙකම ඕනම් ඒ කිය ඒත් නෑ බීත් නෑ හයද ටවස මේ කාරිම කම්පලෙක්ස් මේ කහන කනම් එක එකින් එකට වෙනස් බලමු එක ලොක්කූට මතක තියාගන්න ඕන යන්න මේ එකක් විතර පොඩ්ඩ ප්‍රක්ටිස් කරන්න ඇති බලන්න පළවෙනි කාරණය වෙනස් කෘතිරගන්න සහිත පුද්ගලයන් අතර සංවාසය මගින් සෑතින F1 F2 පරම්පරාවල ෘතිරගන්න මේ එකක් තියෙනවා බලමු එකම තෝට කැපිටල් A ම තියෙන අය එයාලයි කැපිටල් අයි තියෙන එක්කෙනක මුහමුණනාම එතකොට එතන එන්නේ ඒත් ඒ ෘතිර ගණය තියෙන අයමයි මෙයාගේ තියෙන්නේ ඒ රුදිර ගණය ඉරස අනි පැත්ති අරන් තියෙනවා එයා බී රුදිර ගණ තියෙන කෙනෙක් අයි නැත්තං ඕරුතිර ගණ තියෙන කෙනෙක් එක්ක මුහුම් වෙලා තියන්න තෝට එයාගෙන්නේ බී රුදිර ගණය තැන් ඒ දෙන්න අතර ඒෆන් පරම්පරා දෙකේ ජීවින් අතර වෙන වෙන මුහුම් කිරීමත් සිත්ත කරලා එතකොට ලැබිල තියෙනවා මොනවද F2 ප්‍රවින්දාශානු පාතය හතර වර්ග හතරක් ඇවිල තියෙන්නේ කොටු හතරයි එකක දැ මෙයා AB මෙයා B මෙයා ඒ මෙයා ඕ තොට ABABෝ කියන ඔක්කොම වෙල්ල එකට එක අනුපාතෙන් ඇවිල තියෙන හැබැයි මෙතන පටල ගන්න එපා අසම් සොරි බහු ඇලීලතාවේදී හැමතිස්ස මෙන්න එකට නෙමේ හරි දැ යට එකත් තව එකක් බලමු තව එකක් නැහැ හරි දැ වෙන එකක් දාලා බලන්න මේ සංකලනය දෙකට ආවට හරිද මේක මේකට දාලා පොදු අනුපාතය නෙමේ මේක වෙනස් වෙනවා හරිද එතට ඒ කියන කාරණය මතක තියාගන්න උදාහරණකුත් දෙන්නම් කොහෙන කෝකට හරිද දැන් උදාහරණයක් විදිහට මම එක පැත්තකින් IB තියෙන කෙනෙකුයි සිම්පල් අය තියෙන කෙනෙක් ලේසියට බලමුකෝ ඊට පස්සේ මේ පැත්තේ IA තියෙනවා සිම්පල් අය තියෙන කෙනෙක් මෙහෙම කෙනෙක් එක්ක මුහුණුනා කියලා එතකොට බලන්න මෙතන මට වැඩි වෙලා ලියන්න වෙන්නෙත් නෑ මෙතන සෑහෙන කම්ප්ලෙක්ස් එකක් එනවා එතන මෙතන IA එනවා මේ පැත්තේ IB එනවා මේ පැත්තේ මෙයා මුහුම් වෙනවා මේ පැත්තේ I එක්ක තොර මේ පැත්තේ එකක් හැදෙනවා I A එක්කෙනෙක් හැදෙනවා I B එකක් හැදෙනවා හරිද ඒ වගේ දෙන්නෙක් හැදෙනවනේ මේ පැත්තේ මොකද වෙන්නේ I A එක්කෙනෙක් හැදෙනවා තව O එක්කෙනෙක් හැදෙනවා දැන් බලන්න මේ අතර මුහුමක් කරන්න ගියා මෙතනම 4 දෙනෙක් ඉන්නවනේ හරිද ඒක ලොකු කම්ප්ලෙක්ස් වැඩ. එතකොට මෙයාලා අතර මුහුම් කරාම තව වෙනස් ආකාරයේ කට්ටියක් තමයි එන්නේ. හරිද? එතකොට අන්නේ විදියට සරල අනුපාතයක් මේකට පොදු අනුපාතයක් නැහැ. හරිනේ. මේක මතක තියාගන්න. හරි. ඊළඟට අපි ගමු අභිභවනය කියන කාරණය. හරිද? එතකොට දැන් මේකෙදි අපි මේ තෙක් කතා කරේ කට්ටියමර විනාඩියක් දෙන්න. තප්පර 10ක් දෙන්න. හරිද? එහෙමනම් බලන්න මම මෙතන මාක් කරන්න
මේක අංක 1 අවස්ථාව මේක අංක 2 අවස්ථාව. එතකොට පළවෙනි අවස්ථාවේදී මොකද වෙන්නේ? ප්‍රමුඛ අභිභවනයක් අංක 2ේදී නිලීන අභිභවනයක්. මම එක මාක් කරන්න මේකේ අංක 1 හරි. ඊට පස්සේ හරි බලමුකෝ. ඔන්න ඔය කියන කාරණේ. දැන් අපි යමු රිසෝස් බුක්. බලන්න පළවෙනි වාක්‍යයක් ගහන්න. වෙනස්පතයන්හි පිහිටන ජාන අතර සිදුවන අන්තර්ක්‍රියාවේ ප්‍රතිඵලයක් වන සංසිද්ධියකි. ඒක වැදගත්. දැන් ඒක වෙන හැටි මම කියලා දුන්නානේ. වෙනස්පතයන්හි පිහිටන ජාන අතර සිදුවන අන්තර්ක්‍රියාවේ. හරිද? දොර එකම පතේ තියෙන අය නෙමෙයි මේකෙදි කතා කරන්නේ. එකම පතේ තියෙන ඒවා තමයි දෙකක් තවත් වෙනත් පතයක තියෙන තව ඇලීල දෙකකින් ඒකට බලපෑම ඇති කරනවා. ඊට පස්සේ ලියන්න බලන්න එක් පතයක ඇති ජානයක රූපානුදාශීය ප්‍රකාශනය මේක වැදගත්. වෙනස් පතයක ඇති තවත් ජානයක මැදිහැතීම හේතුවෙන් වෙනස් වීම මෙහිදී සිදුවේ. දැන් ඔයාලට මතක් වෙනවා ඇති අර කැපිටල් A ජානයේ බාහිරයට ප්‍රකාශ වීම නැත්තම් මම කිව්ව මාලක වර්ණයක් එහා පෙන්වන්නේ. එතකොට ඒක වෙනත් පතයක තියෙන තවත් ජානයක් මැදිහත් වෙලා වෙනස් කිරීම සිද්ධ කරා. ජානවල අන්තර්ක්‍රියාවේ ස්වභාවය මත පදනම්ව ප්‍රමුඛ අභිභවනයේ නිලීන අභිභවනයේ සහ ආකාර දෙකක් තියෙනවා කියලා කියනවා. එතකොට ඒ මොකක් වනුවද? ජානවල අන්තර්ක්‍රියාවේ ස්වභාවය. එතකොට එතෙන්දී ප්‍රමුඛ ජානයක් මගින් නම් මේ අභිභවනය සිද්ධ කරන්නේ. ඒක ප්‍රමුඛ අභිභවනයක් නිලීන ඇලීලි යුගලක් නැත්නම් නිලීන සමයුග්මක තත්ත්වයකින් නම් ඒ අපි කියනවා නිලීන අභිභවනයක් කියලා. මේ මෙන්ඩල් නීමේට වල රූපාන්දාශ අතර අනුපාතයන්ගේ අපවමනය වීමට හේතු වේ මේකේ අමුතුම අනුපාත එන්නේ. හරිද? අපි ලියමු වාක්‍යයක්. ඒක ඕනේ. අපි මේකට මේ රිසෝස් බුක් එකේ තියෙන එක ප්‍රමාණවත්. ඒක හොඳට තියෙනවනේ අපහැදිලි නෑනේ. හරිද? ඒ නිසා අපි ඉස්සරහට යමු. ප්‍රමුඛ අභිභවනය. හරි. මේකත් මම අතන කියලා මටත් දැන් එතන උදාහරණේ හදන විදිය ගාන හදන හැටි තමයි කියලා දෙන්න තියෙන්නේ. බලන්න මේකේ කියවලා පළවෙනි වාක්‍යය පළවෙනි එකේ රතු පෑනෙන් ඉරක් ගහන්න පළවෙනිම එකට විශිෂ්ට පතයක ඇති ප්‍රමුඛ ඇලීලයක් කියන එක. විශිෂ්ට පතයක ඇති ප්‍රමුඛ ඇලීලයක් කියන එක. විශිෂ්ට පතයක ඇති ප්‍රමුඛ ඇලීලයක් කියන එක. ප්‍රමුඛ මගින් වෙනත් දෙවන පතයක පිහිටන වෙනස් ජානයක. මතක වෙනවා ඇති අර කැපිටල් I මගින් කැපිටල් A වල ක්‍රියාව නැවැත්තුවෙක් ගැන කියන්නේ වෙනස් වීම ප්‍රමුඛ අභිභවනය ලෙස හැඳින්වේ. කුකුලන්ගේ පිහාටුවල වර්ණය ආවේනිගත වීමේ ප්‍රමුඛ අභිභවනය දැකිය හැකියි කියලා තියෙනවා. හරිද? එතෙන්දී අපි හරිද? අපි ගමු මේකේ තියෙනවා සමයුග්මක ද්විත්ව ප්‍රමුඛ සුදු පැහැති කුකුලෙකු සහ සමයුග්මක ද්විත්ව නිලීන සුදු පැහැති කුකුලෙකු අතර මොහොමකින් ලැබෙන F1 ප්‍රචණිතයේ 100% සුදු පාට වේ. මේක සුදු කියලාමයි තියෙන්නේ. ඒතකොට සුදු වෙලා තියෙනවා. ඊට පස්සේ මොකද කියන්නේ? F1 කුකුලන් අතර සිදුවෙන මොහොමින් ලැබෙන F2 පරම්පරාවේ සුදු සහ වර්ණවත් කුකුලන් අතර 13:3 අනුපාතයක් දක්නට ලැබේ කියලා. හරි. වැඩි ටිකක් සීරියස් නේ. බලමු.
ඊළඟට කියනවා දැන් පළවෙනිටම වෙන දේවල් බලන්න. දැන් පළවෙනියටම කරලා තියෙන්නේ සමයුග්මක දිත්ත ප්‍රමුඛ සුදු පැහැති කුකුලෙකු. හරිද? සහ සමයුග්මක දිත්ත නිලීන සුදු පැහැති කුකුලෙකු. අත්තර මුහුමෙන් ලැබෙන F1 ප්‍රජනිතය 100% සුදු පාට වුණා. මම මේක පළවෙනි එක ලියන්නම්. මේ සුදු කතාව සුදු සුදු කියවන ටිකක් පැටලෙනවා නමුත් ඒක කමක් නැහැ. හරිද? ඒතර පේරන්ට්ස්ලා කේ මම ගන්නවා මෙයාලගේ SEC කියලා. කල එතකොට සමයුග්මක දිත්ත ප්‍රමුඛ නේ ඒක ඇත්ත. එහෙනම් කැපිටල් C කියලා ගන්න පුළුවන්. එතකොට එයා මුහුම් කරලා තියෙනවා සිම්පල් C එක. එතකොට එයාලගේ පළමු පරම්පරාව වෙන්නේ මොනවද? කැපිටල් C සිම්පල් C නේ. දැන් මේවා ලේසියිනේ. එතකොට මෙයාගේ වෙලා තියෙන්නේ 100% සුදු කියලා තියෙනවා. හරිද? ඕක තමයි මුලින්ම කියන්නේ. ඊළඟට බලන්න F1 කුකුලන් අතර සිදු කර මුහුමෙන් ලැබෙන F2 පරම්පරාවේ සුදු සහ වර්ණවත් කුකුලන් අතර 13ට 3 අනුපාතයක් ලැබෙනවා. හරිද? ඊළඟට කියනවා මෙන්න මේ කාර්යය. දැන් අපි මෙතෙන්දී අර ලිව්වට අර විදියට මෙතන මේ අනුපාත ලැබෙන්නේ ඔන්න ඔය 13ට 3. මෙයා කැපිටල් C තනියෙන් නෙමෙයි මේ වැඩේ කරලා තියෙන්නේ. එතෙන්දී මේකට බලපාන තව ඇලීල දෙකක් ඉන්නවා වෙන තැනක. ඒ තමයි අපි කියනවා කැපිටල් I කියන ඇලීල. මේ I කියන ඇලීලේ මෙයාට බලපෑම් කරනවා. ඒ නිසා මේ I වල හැසිරීමත් අපි බලන්න ඕනේ. ඒ නිසා මම ගන්නවා මේ කැපිටල් Iත් මෙයත් එක්ක එකතු කරලා. හරිද? අන්න එහෙම අරගෙන මම නැවතත් එක ලියනවා. බලන්න. මේක කියනවා කුකුලන් අතර පිහාටු වල වර්ණය ඇති මේ වෙනස නිර්ණය කිරීමට එකිනෙකින් වෙන්ව පිහිටන ජාන දෙකක් දායක වේ. කැපිටල් C සිම්පල් C ජානයේ පිහාටු වල වර්ණය ඇති කිරීමට දායක වේ. ප්‍රමුඛ C ඇලීලය වර්ණවත් පිහාටු ඇති කරන අතර නිලීන C ඇලීලය වර්ණක රහිත වීම මගින් පිහාටු වල වර්ණය සුදු ඇති කරයි. I ජානය මගින් කැපිටල් I මගින් C ජානය අභිභවනය කර. C ජානය අභිභවනය කර කියන එක ඉරක් ගන්න. C ජානයේ වර්ණය ප්‍රකාශ වීම යටපත් කරයි. ප්‍රමුඛ I ඇලීලය මගින් වර්ණක නිපදවීම වළක්වන අතර නිලීන I ඇලීලයට වර්ණක නිපදවීම වැළැක්වීමට නොහැකිය. ඒ නිසා ලියනවා සමයුග්මක දිත්ත ප්‍රමුඛ කුකුලන් සුදු පැහැතිය. හරිද? ඒකට හේතුව මොකද්ද? අර I ඇලීලය මගින් කැපිටල් C වල වර්ණය ඇති කිරීම යටපත් කරනවා. ඒ වගේම දිත්ත නිලීන සමයුග්මකයන් සුදු පාටයි. මොකද එයාගේ කැපිටල් C එකක් නෑ වර්ණය ඇති කරන්න. හරිද? ඒ ටික මම විස්තර කරන්නම්. F1 පරම්පරාවේ සියල්ල විෂමයුග්මක කුකුලෝ වෙනවා. ඒ නිසා එයාලා සුදු පාට වෙනවා. හරි. දැන් මම මේ විස්තර ටික මොකක්ද කියලා කියන්න. දැන් මම මෙතන මුලින් අතර පෙන්නුවේ දැන් මේක වෙන්න බෑ කියලා. එතකොට මේක මෙහෙම ඇවිල්ලා එන්න විදියක් නැහැ. කොහොමද වෙන්නේ? අපි දැන් ලියනවා පිළිවෙලට P පරම්පරාව ජනක අරගෙන ඒකේ ලියනවා දිත්ත ප්‍රමුඛ සමයුග්මක කුකුලෝ කැපිටල් C කැපිටල් I මුහුම් කරනවා දිත්ත නිලීන අයත් එක්ක. දැන් මේකෙදී අපි ලියමු ජන්මානු ලිව්වහම මෙයාගේ කැපිටල් CI මේ පැත්තේ සිම්පල් CI එනවා. හරිද? ඊට පස්සේ මම මේ දෙන්න
නාම F1 F1 එන්නේ මොකක්ද? capital C simple C capital I simple I. මෙතන බලන්න මෙයාගේ capital C තිබ්බට වර්ණය පෙන්වන්න දෙයක් නැහැ capital I කෙනෙක් ඉන්නවනේ. ඒතර මෙයා මගේ මොකද කරන්නේ? බලන්න මෙයාගෙන් මොකද කරන්නේ? මෙයාගෙන් ප්‍රමුඛ මේ නිසා මේක 100% සුදු. ඊළඟට බලන්න මම මේකේ රූප සටහන අඳින්න යන්නේ නැහැ වෙලාව අපරාදේ. ඒ නිසා මම මේකේ සටහනක් විදිහට F1 අතර මුහුම කරලා F2 ගන්නවා. එතකොට එතෙන්දී මොකද වෙන්නේ? අපි ජන්මානු ගත්තොත් ජන්මානු දෙපැත්තෙම හැදෙනවා. මොනවද? capital C capital I ඊට පස්සේ capital C simple I ඊළාට simple C capital I simple C simple I කියලා ජන්මානු වර්ග හතරක් දෙපැත්තේ හැදෙනවා. හරිද? මේ හතර දෙපැත්තෙම හැදිලා මේ පැත්ත සමානයි. ඒකට මොකද වෙන්නේ? මෙයාලගෙන් ලැබෙනවා අර පනත් චතුරස්‍රේ රූපේ. එතෙන්දී මම ඒක අඳින්නේ නැහැ. මම ඒක රිසෝස් එකම ගන්නවා ලේසි නිසා වෙලාව මදි නිසා. අන්න එතෙන්දී අපි බලමු මොකද වෙන්නේ කියලා. හරිද? දැන් වර්ණය පෙන්වන්න නම් අපි මෙන්න මේ කතන්දරේ පොඩ්ඩක් මතක තියාගමු. හරිද? ප්‍රමුඛ අභිභවනය නිසා මෙන්න මේ සංකල්පය එනවා. capital C තියෙන්න ඕන. sorry. capital C තියෙන්න ඕන. මේ ඊළඟ එක කවරක් වුණත් කමක් නැහැ. මෙතන අනිවාර්යෙන් simple I තියෙන්න ඕන. මොකද capital C එකක් තිබ්බන් ඇති වර්ණය පෙන්වන්න. ඊළඟ අකුර කවරක් වුණත් කමන්නේ. ඊළඟ එක capital C වුණත් අවුලක් නැහැ. simple C වුණත් අවුලක් නැහැ. හැබැයි අනිවාර්යෙන් simple I දෙකක් තියෙන්නත් ඕන. එහෙනම් අන්නේ අවස්ථාවේ මොකද වෙන්නේ? වර්ණවත් මෙතන පිහාටුනේ ආවේ. වර්ණවත් පිහාටු වෙනවා. අනෙක් කවර අවස්ථාවකවත් එන්නේ නැහැ වර්ණයක්. ඔන්න ඕක මතක තියාගන්න. අපි මේ මතකෙත් එක්ක අපි යමු. මෙන්න මේක හොයාගෙන. capital C එකක් තියෙනවා එක පැත්තක. ඒ වගේම simple I දෙකක් තියෙනවා. දැන් බලන්න මේ වාක්‍ය ටිකත් පොඩ්ඩක් කියවලා. හරි. දැන් බලන්න මේ මෙතන මාක් කරලම තියෙනවා. ඔය විදිහට C capital C capital C capital I සුදු පැහැති කුකුලොයි. අනිත් පැත්තේ දිත්ත නිලියන සුදු පැහැති කුකුලොයි මිශ්‍ර කරාම එයාලට ඇවිල්ලා තියෙන මෙන්න මේ කියන ප්‍රවේන්ද අශය ඒකත් මොකද වෙන්නේ? 100% සුදුනේ. දැන් මං කිව්වේ මොකද්ද? capital C මෙතන මොකක් හරි simple I දෙකක් තියෙනවා. බලන්න මෙයා මෙන්න මෙයාගේ එහෙමයි. capital C දෙකක්ම තියෙනවා simple I. මෙයාගේ capital C එකකුත් තියෙන simple I දෙකක් තියෙනවා. මෙයාගේ capital C එකක් තියෙන simple I දෙකක් තියෙනවා. ඔන්න ඔය කියන අවස්ථාවල විතරයි වර්ණය පෙන්වන්න පුළුවන්. හේතුව capital C තියෙන්න ඕන අදාළ වර්ණය පෙන්වන්න. ඒ වගේම capital I නොතිබෙන්න ඕන. මොකද capital I තිබ්බොත් capital C තිබ්බත් වැඩක් නැහැ. ඒ ලක්ෂණය යටපත් කරනවා.
ඒ නිසා මෙන්න මේ අවස්ථාවල විතරයි තියෙන්නේ. එවැනි අවස්ථා අපිට ඇඳලා බැලුවහම 16ක් තියෙන ප්‍රවේන්දාශ 16 ඇඳලා බැලුවහම ප්‍රවේන්දාශ නෙමෙයි කොටු 16 පිරෙවුවා මේ වගේ අවස්ථා තියෙන්නේ 3යි. ඒතර වර්ණවත් අවස්ථා 3යි අවර්ණ අවර්ණනේ මාර වැඩක් වෙනවා එහෙම. සුදු අය 13යි. එහෙනම් මොකද වෙන්නේ? 13ට 3 අනුපාතයක් එනවා සුදු වර්ණවත් කියන එක. හරිද? ඒතර ඔහොම තමයි ඔය අනුපාතේ එන්නේ. බලමු. දැන් මෙතනට අග්ගල කියවමු. එතකොට බලන්න කුකුලන්ගේ ඒක කියවනේ. එතකොට බලන්න ප්‍රමුඛ අයියලීලේ නිෂේධ ක්‍රියාව නිසා F1 කුකුලන් සියල්ල සුදුය. කාරණේ. ඊට පස්සේ F1 කුකුලන් සියල්ල සුදුය. F1 කුකුලන් අතර අන්තරාභිජනනයෙන් ඇතිවෙන F1 F2 පරම්පරාව තුළ නිෂේධක අයි ඇලීලේ සහිත excuse me හරි ඊළඟට කියනවා F1 කුකුලන් අතර අන්තරාභිජනනය ඇතිවන F2 පරම්පරාව තුළ නිෂේධක අයි ඇලීලේ සහිත ප්‍රවේදදාශ දරන කුකුලන් සුදු පාට පියාටු ඇති කරන අතර එහිදී ප්‍රමුඛ C ඇලීලේ ක්‍රියාව නොසලකා ලැබේ. කැපිටල් I තිබ්බොත් C තිබ්බත් වැඩක් නැහැ. හරිද? නිෂේධක I ඇලීලේ රහිත ප්‍රමුඛ C ඇලීලේ ඇති විට වර්ණවත් කුකුලෝ සලකා ඇත. දැන් හරිනේ. දැන් ඒතිගේ ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ රූප සටහනත් බැලුවා. රූප සටහනේ තියෙනවා ඔය ආකාරයේ වර්ණවත් කුකුලෝ එන්න නම් කැපිටල් C එකක් හරි තියෙන්න ඕන සිම්පල් කැපිටල් I තියෙන්න බෑ. හරිද? බලන්න ඊළඟට කියනවා මෙන්ඩලීය මූලධර්ම වලට අනුව F1 සහ F2 පරම්පරාවල ප්‍රවේදදාශ අනුපාත සාමාන්‍ය දී අංග මුහුමකට අනුව ලැබේ යයි බලාපොරොත්තු වුවද අභිභවනයේ බලපෑම නිසා සාමාන්‍ය දී අංග මුහුමකට වඩා රූපන්දාශ අනුපාතය මෙන්ඩල් නියමයගේ අපගම නෙවෙයි. ඒ කියන්නේ F2 වලදී අපි බලාපොරොත්තු වෙන්නේ 9ට 3ට 3ට එන්නේ නැහැ. එන්නේ 13ට 3ක් එන්නේ. හරිද? අපි ප්‍රශ්න රිවිෂන් එකේම කරනවා මේක අර පහදා දෙන්න කියලා අහන ප්‍රශ්න. එතකොට ඒකෙදී අපි විස්තර කරනවා මේක මොකද කරන්න කියලා. හරිනේ. එතකොට බලන්න හරිද? ඔය කියන කාරණේ තමයි තියෙන්නේ. ඊළඟට අපිට නිලීන අභිභවනයත් කරමු. බලමු. මේකෙදී මම මේකත් අතන විස්තර කරානේ. ඒ රූපෙත් පොඩ්ඩක් බලමු. බලන්න මෙතන. නිලීන අභිභවනයේදී මොකද වුනේ? දෙක අවස්ථාවේදී අර නිලීන සමයුක්මක දෙන්නෙක් ඉන්න අවස්ථාවේදී කැපිටල් A මකින් ඇති කරපු වර්ණය ඇති වැළැක්වුවා. එක් ප්‍රමුඛ ඇලීලයක් හරි හිටියනම් වර්ණය පෙන්වන්න පුළුවන් වුණා. එතකොට අන්නේ විදියට නිලීන ඇලීල සංයෝජනයක් මගින් යම් ලක්ෂණයක් පෙන්නුම් කරන ඇලීලයක ක්‍රියාව යටපත් කිරීම තමයි නිලීන අභිභවනයේදී සිද්ධ වෙන්නේ. හරිද? බලන්න මේක. බලන්න වර්ණ දෙකක නිශ්චිත පතයක සමයුක්මක නිලීන ඒක ඉරක් ගහගන්න. නිශ්චිත පතයක සමයුක්මක නිලීන. දැන් අතන කවර හෝ ප්‍රමුඛ අවස්ථාවක් ගැන කතා කරේ ප්‍රමුඛ අභිභවනයේදී. මෙතන අනිවාර්යයෙන්ම අවශ්‍යයි සමයුක්මක නිලීන කියන වාක්‍ය වචන. ප්‍රවේදදාශය මගින් වෙනස් පතයක ඇති වෙනස්ම ජානයක ප්‍රකාශ වීම වෙනස් කිරීම ආවරණය කිරීම නිලීන අභිභවනය ලෙස හැඳින්වේ. හරිද? එතකොට බලන්න
ඒක කියනවා ඊළඟට ඔය ස්වීට් පී නැත්තම් ලැතිරස් ශාකේ මල් වල වර්ණය මේ සඳහා හොඳ නිදසුනකි. දම් පැහැති මල් සහ සුදු පැහැති මල් යන ප්‍රභේද දෙකක් තියෙනවා. හරිද? එතකොට එතෙන්දී තියෙනවලු ඒ ඊට අදාළව සමයුක්මක ප්‍රමුඛ දම් පැහැ මල් පෙන්වන අයගේ තියෙනවලු කැපිටල් A කැපිටල් A කැපිටල් B කැපිටල් B. අපි මේක අන්තිම බෝඩ් එකේ මේ කියවලා. එතකොට මෙයා දම් පාට පෙන්වන කෙනෙක් ඉන්නවා මේ වගේ. හරිද? ඊට පස්සේ සමයුක්මක නිලීනෙක් කෙනෙක් ඉන්නවා සුදු පාට මල් පෙන්වන. එයාගේ තියෙන්නේ සිම්පල් A සිම්පල් A සිම්පල් B සිම්පල් B. දැන් මේ දෙන්න අතර මුහුමක් ගත්තාම 100% දම් පාට මල් තියෙනවලු. හරිද? ඊළඟට F2 පරම්පරාව ගත්තාම ඒකේ 9ට 7ක් ආවා. දැන් මොකද්ද කරලා තියෙන්නේ? ඔය බලන්න මේක. නිලීන අභිභවනයේදී අරගෙන තියෙනවා මෙන්න මෙහෙම එකක්. මුලින්ම කරේ ප්‍රමුඛ සමයුක්මක මේක දිත්ත ප්‍රමුඛ සමයුක්මක ශාක මේවා දම් පාට තියෙන්නේ. එයාලයි දිත්ත නිලීන සමයුක්මක සුදු ශාක තුමල් ශාක අතර මුහුමක් කරලා තියෙනවා. ඊට පස්සේ මොකද වුනේ? මෙයාගේ ආවේ දම් ආවා 100%. හරිද? ඊට පස්සේ මේ F1 නේ. ඊට පස්සේ F1 අතර මුහුම් කරාම එනවා දම් සුදු එනවා 9ට 7ක්. දැන් මේක තමයි පැහැදිලි කරන්න ඕන. එතකොට අපි මේක පැහැදිලි කරන්න මෙන්න මේ කියන සංකල්පයට යන්න. දැන් මම මුලින්ම ගන්නවා. හරිද? ජනක අතන ලිව්වනේ. ජනක නැත්තම් P අය මම ලියනවා මෙන්න මෙහෙමයි ඉන්නවා කියලා. කැපිටල් A කැපිටල් A කැපිටල් B කැපිටල් B කියලා එක පැත්තක ඉන්නවා. සිම්පල් A සිම්පල් A සිම්පල් B සිම්පල් B අය ගත්තා කියලා ගන්න. ඊට පස්සේ මෙයාගේ ජන්මානු ලියනවා. ඒකේ කැපිටල් AB මෙයා කැපිටල් A සිම්පල් AB. ඊට පස්සේ මම මේකෙන් ගන්නවා කැපිටල් A සිම්පල් A කැපිටල් B සිම්පල් B කැපිටල් A සිම්පල් A කැපිටල් B සිම්පල් B. ඊට පස්සේ මෙහෙම එකක් අරගෙන දැන් බලන්න මෙතෙන්දී යාලා කිව්වා
මේකෙදී ආවා 100ක් දම් මල් ශාක කියලා. ඊට පස්සේ F මෙයා F1 F1 මුහුමේ වෙන්නේ මොකක්ද කියලා බලමු. හරිද? දැන් මේකෙදී අපි කලින් වගේම ජන්මාන ලිව්වොත් මෙයා ගෙනවා capital AB capital A simple B simple A capital B simple A simple B කියලා හතරක්. ඒකෙත් මෙහෙම ගමු. හරිද? එතකොට මෙයාලා අතර මුහුමෙන් එතකොට එක පැත්තක එනවා ඔය හතර අනිත් පැත්තෙත් එනවා ඔය හතර. ඒ විදිහටනේ පාර්ශ්ව දෙකේ. එතකොට දැන් මේකෙන් ගත්ත රූප සටහනක් බලමු. දැන් මෙතෙන්දී වෙලා තියෙන්නේ 9.7ක් එන්න හේතුව නිලීන සමයුක්මක අවස්ථාවක් තිබ්බොත් අන්න එතෙන්දී ඇවිල්ලා තියෙනවා මොකද්ද සුදු පාටක් අනෙක් අවස්ථාවලදී දම් පාට ඇවිල්ලා තියෙනවා. දැන් උදාහරණයක් විතර මෙහෙම. එහෙමනම් මම ලියලා එතෙන්ට යනවා දම් දම් පාට ඇති වෙන්න මොනවද ක්‍රයිටීරියා? මෙන්න මේවා කැපිටල් A එකක් තියෙන්න ඕන. කැපිටල් A එකක් තියෙන්න ඕන. හරිද? ඒ වගේම මෙතන කවරක් තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. මෙතන අඩුම තරමේ එක කැපිටල් B එකක්වත් තියෙන්න ඕන. හරිද? ඒ තිබිලා මෙතන කවරක් තිබ්බත් දම් පාට විතර. මෙහෙම තිබ්බොත් මොකද වෙන්නේ? සුදු පාට තමයි ඇති වෙන්නේ. මොකද නිලීන සමයුක්මක වෙලා මෙතන සිම්පල් B තිබ්බොත් මේ කවරේ මේ එකක් කොහොම තිබ්බත් වැඩක් වෙන්නේ නැහැ. ඒකේ වර්ණය ඇති කරන්න බෑ. හරිනේ. දැන් අන්න ඒක හොයාගෙන අපි යමු. මෙන්න මේක තියෙන විදිය. අපි යමු රිසෝස් බුක් එකට. මට එතන රූප අඳින අපි වෙලා ගන්න එක තේරුම් නැති නිසා මම මේක මෙහෙටනේ. බලමු. දැන් මේකේ මම රූප සටහනින්ම මාක් කරන්න. අපි ගත්තේ මොකද්ද? කැපිටල් A එකක් තියෙන්න ඕන, කැපිටල් B එකක් තියෙන්න. ඕකනේ ගත්තේ. දැන් බලමු. මුලින්ම මව්පියෝ දම් පැහැති පුෂ්ප සහ සුදු පැහැති පුෂ්ප මාව කරා. දම් පාට පුෂ්ප ඇවිල්ලා තියෙනවා 100%ක්. ඊළඟට මම දැන් හොයනවා. මේකේ පුළුවන්. ඊට පස්සේ මෙයාගෙත් පුළුවන්. කැපිටල් B එකක් තියෙන ඒකක් තියෙන. මෙයාගෙත් පුළුවන්. මෙයාගෙත් පුළුවන්. මෙයාගෙත් පුළුවන්. මෙයාගේ බෑ. සිම්පල් B දෙකක් තියෙන. මෙයාගේ පුළුවන්. මෙයාගෙත් බෑ. ඊළඟට මෙයාගේ පුළුවන්. මෙයාගේ පුළුවන්. මෙයාගේ බෑ. ඇයි? කැපිටල් A එකක් නැහැ. මෙයාගේ බෑ කැපිටල් A එකක් නැහැ. මෙයාගේ පුළුවන්. මෙයාගේ බෑ සිම්පල් B දෙකක් තියෙනවා. මෙයා කැපිටල් A එකක් නැහැ ඒ නිසා බෑ. මෙයාගේ කැපිටල් A එකක්වත් නැහැ සිම්පල් B දෙකකුත් තියෙන. එහෙනම් මේක කොහොමද බෑ? බලන්න. එතකොට කීයක් අවද හරි? පළවෙනි පේලිය 4යි, 5යි, 6යි, 7යි, 8යි. කො 1යි, 2යි, 3යි, 4යි, 5යි, 6යි, 7යි, 8යි. මම වැඩි මාක් කළාද? එක්ක රුදු සටහනේ වැරද්දක් තියෙනවා. මේකේ බෑනේ. මෙයා වැරදි. එයාගෙත් බෑ. සිම්පල් B දෙකක් තියෙනවා. ඒතර පළවෙනි 4යි 5යි 6යි 7යි 8යි 9යි. එතකොට දම් පාට පෙන්වන අවස්ථා 9කුත් සුදු පාට පෙන්වන අවස්ථා 7කුත් තියෙනවා. මේ යටින් P දාලා තියෙන පර්පල් නැත්තම් දම් එකට වයිට් කියන්නේ සුදු එකට දාලා තියෙනවා. හරිනේ. ඒතර අන්නේ විදිහට අපිට තීරණය ගන්න පුළුවන්. අන්නේ අර විදිහට හදාගෙන ආවා. කැපිටල් A එකක් තියෙනවා B එකක්. එතකොට අන්න ඒ කියන නිලීන අභිභවනය කියන සංකල්පයේදී එන්නේ 9ට 7 කියන අනුපාතයක් එන්නේ. ප්‍රමුඛ අභිභවනයේදී ආවේ 13ට 3 කියන එක.
නිලීන අභිවානයේදී 9ට 7ක්. හරි නේද? එතකොට ඒකෙදිත් අර මෙන්ඩල්ගේ තිබ්බ 9ට 3ට 3ට එක අනුපාතය එන්නේ නැහැ. හරිද? රිසෝස් බුක් එකේ ওই ටිකම තමයි ආයේ තියෙන්නේ. කියවලා බලන්න. මම ඒක කියවන්න යන්නේ නැහැ. මොකද අපි ප්‍රමුඛ අභිවානයේත් ওই ටිකම කතා කරන්නේ. එතකොට බලන්න කියවලා දැන් මේ දැනුවත් එක්ක. හරිද? right. එහෙනම් රෝක තමයි කතන්දරේ නිලීන අභිවානයේදීත් සංකල්පය. හරිනේ. එතකොට